අපි උඩවල සෆාරියක් යන්න ලෑස්තිනේ. අපිත් එක්ක යන්න ඉන්නේ අයියා තරංග. අපි එකයන්නේ නයිබනේ. නයිබන්. මේ ඉතින් අපි ගිහිල්ලා බලමුනේ අයියා. ඒතකොට පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා. කොච්චර මේ දවස්වල අලි එහෙම ඉන්නවද? බලපුණානේ. මෙතන නේ. ඒතකොට මේ අපි ඉන්නේ කැම්ප් එකේ ඉඳන්ම එතෙන්ට යන්න පුළුවන් කොච්චර වෙලාවක් යනද? විනාඩි 10ක්. විනාඩි 10ක් 15ක් ඇතුළත යන්න පුළුවන්. අපි මේ සෆාරි යන දෙවනි පාරනේ. සෆාරි මේ මින්නේරියනේ. මින්නේරිය එකපාරක් ගියා උඩවල පළවෙනි පාර මේ යන්නේ. එහෙනම් මෙතන ඉඳන්ම ගිහිල්ලා බලමු. ඔයගොල්ලන්ටත් මෙහි ආවොත් මේ කැම්ප් සයිට් එකට මෙතනට ආවොත් මේගොල්ලන්ගේ මේ ජීප් එක සෆාරි යන්න පුළුවන්. මෙතන ඉඳන්ම හරි ලේසි විනාඩි 10කින් යන අතරතුරේ අපි මොකද්ද මෙතන එක ට්‍රාන්සිට් හෝම් එක බලලා යනවානේ. අලින්ට කිරිපෝනවා. ඒකත් බලාගෙන අපිට යන්න පුළුවන්. ඒක කීරදයි තියෙන්නේ? 2:00. 2:00. ඒතකොට ටයිමින්ග්ස් කොහමද ඒක තියෙන්නේ? පැය භාගයක් විනාඩි 20ක් වගේ තියෙනවා. කිරිපෝන්න ටයිම් එකට. ඒතකොට දවසේ වෙලාව 10:00 2:00. 10:00 2:00 හවස 6. 10:00 2:00 හවස 6ට තමයි අලින්ට කිරිපෝනවා බලන්න පුළුවන් මේ යන පාරෙම තියෙන්නේ. ඒ ගාමම ගිහිල්ලා සෆාරි කරගෙන මේ පැත්තට එන්නත් පුළුවන්. හරි. එහෙනම් අපි යමු. අපි ආවාර කිව්වාගේ එලිෆන්ට් ට්‍රාන්සිට් හෝම් එකට. ඒ කියන්නේ උඩවලව 7 ලංකාවේ මේ වගේ තියෙන තැන් එකක් මේ උඩවලව. අනිත් එක ඔයගොල්ලෝ දන්නවනේ කොයිද පින්නවල අනියනතාගාරේ. ඒක අලින් අර එක තැනකනේ තියෙන්නේ. මෙතන එහෙම නෙමෙයි. මෙතන අලින්ට පුළුවන් කැලේට ගිහිල්ලා ඒ කට්ටිය මේ අනාථ වෙච්ච අලි 58 දෙනෙක්ලු ඉන්නේ මෙතන. ඒ කට්ටිය කැලේට කිරිබොන්න විතරක් කිරිබොන ටයිම් එකට මෙතෙන්ට එනවා. එතකොට කිරිබීලා ඒ කට්ටිය ආයේ කැලේ ඔය ළඟ පාතකට ගිහිල්ලා ඉඳලා ආයේ ඒ ටයිම් එකට ගානට මේගොල්ලෝ එන්න දන්නවා. එතකොට සාමාන්‍යයෙන් අපි කිව්වා වගේ උදේ 10:00 හවස 2:00 හවස 6 ඔය ටයිම් එකට තමයි මිනිස්සුන්ට බලන්න පුළුවන් විදියට ටයිම් එකේ පුළුවන්. ඊට අමතරව රෑ 12 පාන්දර 6 පාන්දර 2 ඔය ටයිම් එකටත් මේගොල්ලන්ට කිරි දෙනවා. ඒතර දවසට කිලෝලීටර් 3ක් දෙනවා. ඒ කියන්නේ එක වේලකට කිලෝලීටර් 3ක් දෙනවා. එකම කියන්න ඕනේ මෙතන හරිම ලාභයි ලෝකල් අපි වගේ ලෝකල් කෙනෙක්ට රුපියල් 20ක වගේ පුංචි සල්ලි ගානකින් ගිහිල්ලා අලි එක තැන රැස් වෙන විදියට බලන්න පුළුවන් ඇවිල්ලා. ඉතින් අපිත් එක්ක යන් ඇතුළට ගිහිල්ලා බලමු මේ කොහොමද එතන කියලා. යා. හරි චතුමල් කිව්වාගේ අපි දැන් ඇවිල්ලා ඉන්නේ උඩවලවේ සෆාරි එක යන්න. චතුමල් අර පොඩි ඇප්ලිකේෂන් එකක් තියෙන එක පුරවන ගමන් ඉන්නේ. අද නම් එච්චර ලොකු කට්ටියක් නෑ. වාහන 10ක් විතර වගේ තමයි තියෙන්නේ.
බලමු අපි ඇතුළට ගිහිල්ලා අපි බලන්න ආපු දේ බලන්න තියෙදි කියලා.
අපි සෆාරි ගියා දැන් අපි දැන් ආවා දැන් ආයි පාරක් උඩවල ජලාශය උඩ බන්ටෙකුඩ ඉන්නේ සෆාරි ගිහිල්ලා අලි සෙට්ටක් හිටියා ඒ ටික දැක්කා එතකොට ඉංගියාම මොනරු ටිකක් අලවියෙක් එක්ක සෙල්ෆියක් ගත්තා ඒ ටික කරා එතකොට ඇත්තටම කියනවා නම් සෆාරි වල ගොඩක් අය අපිට කියලා තිබ්බා මේ හොටෙල්ස් වල ගණන් දාන්න කියලා පේමන්ට්ස් එතකොට කීයද යන්නේ හොටෙල් එක ගාන කීයද එහෙම කියලා ඒ වුණාට අපිට හොටෙල් එක ගාන කියන්න අමාරුයි නේ වෙන්න මොකද මේ කාලෙකට එක එක ගණන් වෙනස් වෙනවා හොටෙල්ස් වල නම් හැබැයි මෙතන කියනවනේ අපි අර කලින් බලපු තැන එලිෆන්ට් ට්‍රාන්සිට් හෝම් එකේ රුපියල් 20යි එක්කෙනෙක්ට මෙතන රුපියල් 60යි ලෝකල් කෙනෙක්ට මේ ජීප් එක රුපියල් 300යි එතකොට ජීප් එක ඇතුල් කරන රුපියල් 250යි ඔක්කොම අපි 4 දිනාටම ඩ්‍රයිවර්ත් එක්ක 4 දිනාටම අපිට උනේ රුපියල් 850යි මේ වගේ පොඩි මුදලකට මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් එකම එහෙනම් අපි ගිහින් එන්නම් අද මතක ඇතුව අපේ channel එක subscribe කරන්න කමෙන්ට්ස් තියෙනවා නම් යට කමෙන්ට් section එකේ දාන්න share කරන්න අපේ Facebook Instagram follow කරන්න එහෙනම් අපි ගිහින් එන්නම්